Shanethya TV within Kenna Tavat, Alut video Kakatavitama Tather in Pilikanava. Apake Danuma, Mataka Shakti Vake Deval, Vaditun Karakani, Kohoma the Kela, Apinitram Apake video to Rin Katabaha Karanava. It a heat of a name, Miss Samajitula, Apata Hondin Chiva Twimata Menma, Samajin Hunda Pilikanima, Gauravia Klabakanimatanam, Apasatu Itamat Honda Danuma, Mataka Shakti Tibiu to Vimai. Ada Samaji Bohodina Atam Vedakatu, Umana Vinma Atapasukarani, Tamata Ede, Amataka Vunuba, Pavasamini. Esema, Sadiakmani Avastavati, Boho Vatina. Deval Katabaha Karna Putkarinta, Yella Piligani Maxa, Gaurovia Kimuna Menma, Vedakatanati, Opa Dupa Benita Katakarna Putkalin, Sabavin Konvana Baba, Opa Ona Tram the Katha. Eating Ada Pikatakaranyani, Ugat, Buddhima Putkalek Fakim, Superi Molayak, Emanatinam, Superi Meteriakina, Putkalek Penikoma the Kinaka can I. Eat a calling, Tamatapi YouTube channel like a subscribe Kalanatang, then Mama Palatin Ratapata subscribe button, click Kerle, Lankamatina, Bill like a Naka clicker under. Emakarota Pulangapi, itri videos, Esani Nagichangam, the Katanik in Bagana. අංකයක සවන් දීමට පුරුදු වන්න. අද සමාජයේ බොහෝ දෙනෙකුගේ තිබෙන ලොකුම අඩුපාඩුවක් තමයි අන් අයට සවන් දීමට අකමැති වීම. නමුත් ඔබ මතක තබා ගන්න අන් අයට සවන් දීම මගින් ඔවුන් සතු දැනුම මෙන්ම ඔවුන්ගේ අදහස් ආකල්ප සහ අත්දැකීම්ද අපිට ලබා ගත හැකි බව. නමුත් ඔබ මේදී සවන් යොමු කරන්නේ කිසිදු හරයක් නොමැති නිෂ්ප්‍රයෝජන කතාවකට නම් ඊට සවන් දීමෙන් ඔබට කිසිදු වාසියක් අත් වෙන්නේ නැත. එබැවින් සෑම විටම වියත් පුද්ගලයන්ගේ කතාවලට ඇහුම්කන් දීමට පුරුදු වන්න. එසේම ඔබට වඩා වයසින් බාල අයෙකුවත් ඔබට වඩා Numensa at the Kimbal in Paripurna Nam, Eveni I Pavasan Data, Anivarinma Savandina, E Tamata Agaurovia Kisivitakat Nositana, Anka Deka, Ugat Putkalin Ashrekarana, Sabavinma Ugat Kama Buddhimat Kamayanu, Sathikaka Upadika to hold diploma work at Sima Hunduak Nove, Ebevin, Pasala Japani Harihatis in the Nokala Aikuat, O Vinatan Shakin Hunda Kravinek Nam, Eveni Iapa Esurkarana, Mandiat Evita O Dana Shilpe Pilibanda, Opata Yam Danumak, Aubodak Labagata Hekibe. Great minds discuss ideas, average. Minds discuss events, small minds discuss people lesser Ileano Roosevelt Pavasa Etha. Min Adahaswani, Ugat Kamin Adu Putkalin, Samavitam Anayake Tatasa and Bavat, Ontavata Tarma Kugat Putkalin, Edinidavana Situim Sambandin Saka Chakran Bavat, Itamat Ihalabudya Kimiaya, Nava Adaha Sambandinut Saka Chakran Bavaya. Eano Obayatwani Miatrin Kumanakan Data Diana, Obamatirane Karana. Ekese Buat, Min Pasua, Opa Samavitama Ugat Buddhimat Putkalin, Asur Kirimata Huruana. May the Pananagin Kataluva. Tama Ugat Kamin Adunam, Tamatapata Ugat Taik, Tamava Asur Kirimata Kamati Veda Yanai, Mesandaha Obakala Yutuani, Obadayam Manshak Sambandin, Ihala Danumak Labaganimai. Anka Tuna Nitharama Prashna Asanna Oba Nodanna Bohode Ikenaganimadati Itamat Hondama Kramayak Wanne E Sambandhin Danumak Athi Ayagen E Pilibandawa Prashna Vimasimayi Oba Nodanna Yam Deyak Athnam E Danna Ayekugen Asa Danaganimata Kisivitakat Pasubata Nowanna Mandayak Sieluma De Danna Kisivekut Me Loke Natha Kopamana Ugat Putgalekuwat Nodanna Deval Ona Taram Tibe Ema Nisa Nivasedi Pasaledi Vishwavidyaledi Oba Wedapala Karana Sthanedi Ho Wenath Onama Tanakadi Obata Yam Gataluwak Matu Ohot E Pilibandawa Hondin Danna පුත්කලෙකුගෙන් විමසා එම ගැටලුව निराකරණය කරගන්න අංක 4 කියවීම පුහුණු කරන්න අද අපි සියලුම දේ අන්තර්ජාලය ඔස්සේ සොයා දැනගත්තත් අතීතයේ පුත්කලෙන් අධ්‍යාපනය ලැබුවේ පොත්පත් මගිනි පොතපතින් ලබාගත හැකි දැනුම මෙපමණයි කිසිවෙකුටත් කිව නොහැකි එතරම් දැනුම් සම්භාරයක් පොත්පත් පරිශීලනය කිරීමෙන් අපට ලබාගත හැක පොත්පත් පමණක්ම නොවේ පොත්පත්වල සංග්‍රහවල ඇති වැදගත් ලිපි ලේඛන මෙන්ම අන්තර්ජාලයේ තිබෙන වටිනා කියන ලිපි ලේඛන කියවීමට පුරුදු වන්න කියවීම මිනිසා සම්පූර්ණ කරන බව අතීත වැසියන් පැවසුවේ නිකමට නොවන බව එවිට ඔබට වැටහෙවි අංක 5 වෙනස් විදියට හිතන්න අපි අතීතයේ දෙස හැරි බැලුවොත් මේ ලෝකේ වෙනස් කර ඇත්තේ සාම්ප්‍රදායිකව සිතූ පුද්ගලයන් නොවේ ඔබ දකින දේ ඔබ අහන දේ වුවත් වෙනස් විදියකට දුටුවොත් අසුවොත් පමණයි ඒ තුලද ඔබට අලුත් දෙයක් දැකිය හැකි වන්නේ එසේම ඔබ අන් අයට වඩා වෙනස් ආකාරයට සිතන විට ඔබට මුළු සමාජයම හිනා වෙයි ඔවුන් ඔබට පිස්සෙක් යයි කියයි නමුත් මතක තබා ගන්න වෙනස් විදියට සිතුවොත් පමණයි සෑම විටම අලුත් දෙයක් කළ හැකි වන්නේ මේ අහස අපට පෙනෙන ප්‍රමාණය පමණක් යයි විද්‍යාඥයන් සිතුවා නම් ඔවුන්ට කිසි දිනක නව ග්‍රහලෝක මන්දාකිනි ආදී සොයාගත හැකි වන්නේ නැත. දැනුමත හරියට මේ අහස වගේ. අප දන්නා අපට පෙනෙන ප්‍රමාණය අල්පයි. නමුත් අපට ගවේෂණය කර සොයාගත හැකි ප්‍රමාණය කියන්නෙම කල නොහැකි. නමුත් අපට එය කළ හැකි වන්නේ සම්ප්‍රදායික දෘෂ්ටි කෝණයෙන් ඉවත්ව ලෝකයේ දෙස බැලුවොත් පමණි. එබැවින් වෙනස් විදිහට හිතන්න අද සිට පුරුදු වන්න. අංක 6 Rupavahini Narabima Adukarana Sabavinma Adavanavita Rupavahini Tula Vikashabani Kisitu Vedakat Kamak Nometi Vedasatahan Telinatisa Pravruti Adiyai Namut Mehidimama Adahaskarane Rupavahini Narabima Navata de Mimanove Davasi Vedakatetu Avasankara Ratri Kali Nivasata Pamina Telinatia Kvenidak Narabima Veradak Nove Namut Kisivitakat Oba Rupavahini Nalikavala Gudra Bata Patuanata Epa Enam Rupavahini Yanu Abbehivimataram Honda Upangak Nove
එසේම ඔබ නරඹන ටෙලි නාට්‍ය සම්බන්ධයෙන් නැවත මතක් කිරීමට හෝ අන් අය සමග ඒ සම්බන්ධයෙන් කතා බහ කිරීමට උත්සාහ නොකරන්න. මන්දයතේ කිසි විටකත් ඵල ප්‍රයෝජනක් ඇති දෙයක් නොවන බැවිනි. රූපවාහිනියට ඇබ්බැහි වීම මගින් ඔබේ මොළයේ ඵලදායිතාවයේ බෙහෙවින්ම අඩු කරයි. එබැවින් හැකිතාක් රූපවාහිනිය නැරඹීම සීමා කරන්න. අංක 7 හොඳ උදෑසන ආහාරයක් ලබා ගන්න. මොළයේ මෙන්ම ශරීරයේද ක්‍රියාකාරීත්වය හොඳින් පැවතීමට නම් උදෑසන ආහාරය ඉතාමත් වැදගත් වේ. ඉන්ධන හෝ බැටරි ශක්තිය නොමැති නම් ඔබට ඔබේ වාහනේ ධාවනය කළ හැකි වේද? අන්න ඒ වගේ තමයි පුද්ගලයෙකුගේ ශරීරයට ආහාර වැදගත් වෙන්නේ. ආහාර නොමැතිව පුද්ගලයෙකුට තමාගේ වැඩ කටයුතු තුළ හොඳින් නියැලීමට නොහැකි වේ. ප්‍රධාන වශයෙන්ම උදෑසන ආහාරය අපගේ මොළයේ ක්‍රියාකාරීත්වය සමග ඍජුවම සම්බන්ධ වේ. එබැවින් කිසි විටකත් උදෑසන ආහාරය නොසලකා හරින්න එපා. අංක 8 විවේකයේ අත්‍යවශ්‍යයි. ඇතැම්මයි නිදි නොලබා වැඩ රාජකාරිවල යෙදුනත් මේ එතරම් හොඳ දෙයක් නොවේ. යන්ත්‍රයක් උනත් බොහෝ වේලාවක් ක්‍රියා කළ පසු එය ක්‍රියා විරහිත කර රත් වූ කොටස් නැවතත් සිසිල් වන තෙක් සිටිය යුතුය. එක දිගට මෙම යන්ත්‍රෙන් වැඩගතහොත් සිදුවන්නේ අධික ලෙස රත් වීම නිසා එහි කොටස් පිලිස්සී යාම හෝ සීක්‍රින් ක්ෂය වී යාමයි. මිනිසාට මේ ආකාරයෙන්ම බලපායි. විවේක නොලබා වැඩ කටයුතු කිරීමේදී වන්නේ ඔබේ ඵලදායිතාවයේ අඩුවීම සහ දින කීපයක් මෙලෙස සිදු කරන විට ඔබ අසනීප වීමයි. එසේම ප්‍රමාණවත් විවේකයක් නොමැතිව අවුරුදු ගණනක් යන තෙක් වැඩ කළහොත් වයසටත් කලින්ම ඔබ වයසට යන බව මතක තබා ගන්න. එබැවින් යම්කිසි නිසි කාලපරාසයක් වැඩ කළ පසු ඔබේ ශරීරයට මෙන්ම මනසටද විවේකයක් අවශ්‍ය වේ. නමුත් මෙම කාලය අපට නිශ්චය කළ නොහැකි. මන්ද ඒ අයගේ ශරීර සහ මානසික ශක්තිය මත ඔවුන්ට වැඩ කළ හැකි කාලය වෙනස් වේ. එම නිසා තමාට බොහෝ වේලාවක් වැඩ කළ පසු මහන්සියක් දැනෙන්නේ නම් එවිට අනිවාර්යෙන්ම විවේකයක් ලබා ගන්න. ශනිත්‍යා ටීවී Facebook fan page එකට ලයික් කරොත් මේ වගේ තවත් බොහෝ දේවල් ඔබට ඉක්මනින්ම දැනගන්නට පුළුවන්. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම ඉදිරි වීඩියෝස් උත් බලන්න කැමති නම් මතක තෝපල්ලා තියෙන රතුපාට subscribe button එක click කරලා ඊළඟම තියෙන bell icon එක click කරන්න. එහෙනම් හැමමල තීඩයකකින් ගිහිල්ලා නම් සුබ දවසක්.